මේකේ මොකද්ද මට කියන්නේ? සාධක සොයන්න කියලා නේ. මේක දැක්කහම මොකද්ද ඔයගලන්ට පේන්නේ? මොකුත් පේන්නේ නැහැ. දැන් බලන්න මොනවා හරි පේනවද කියලා. මම ලියා ගන්නවා මේ 9 කියන එක 3 වර්ගය. අර x වල වර්ගය ඍණ 4 කියන එක ලියා ගන්නවා 2 වර්ගය විදියට. දැන් මොකද්ද ඔයාලට පේන්නේ? වර්ග දෙක අන්තරයක් කියලා පේනවනේ. අන්න හරි. වර්ග දෙක අන්තරයක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මොකක්ද දෙන්නේ? 3x ඍණ 2 අනිත් එක මොකද්ද? 3x ධන 2. හරිනේ? දැන් මේක ආපු එක කන්ෆියුස් වෙලා වගේ නම් ඔයාලට තියෙන්නේ මෙහෙම ලියා ගන්නකො. 3x කියන එකේ වර්ගය එළියට ගන්නකො. ගන්න පුළුවන් නේ අවුලක් නැහැනේ. කොහොම ලියාගත්තට පස්සේ ඒතර වඩා අවුලක් නැතුව මෙහෙම ලියා ගන්න පුළුවන්. මෙහෙම අවුල් ලගෙන මෙහෙම ලියා ගන්න. එතකොට පේනවනේ මට හොඳ වර්ග දෙක අන්තරයක් කියලා. ගාන දැක්ක ගමන් බලන්න වර්ග දෙක අන්තරයක් විතර හදා ගන්න පුළුවන් නම් මේ හදාගෙන ලියා ගන්න. Please subscribe Learn with Dilshan YouTube channel.